යාළුවනේ මට ආරංචියක් ආවා බස් එක ඇක්සිඩන්ට් වෙලා කියලා මේ විශ්වවිද්‍යාලය ගාව. බස් එක ඉස්සරහා ඉවරයි කියන කියනවා. අපි ගිහිල්ලා බලමු. අපිට එතනට යනකොට දවල් වෙයි. යාළුවෙක්ගේ ගෙදරකට යන්න තියෙනවා අපි. හරියන අපි එතනට ගිහිල්ලා හම්බෙමු හෙට. හෙට හම්බෙමු. The next day. අන්න ගයිස් අපි ආව වෑන් එක සෙඩ් එකෙන් නවත්තලා බස් එක බලමු ඉස්සල්ලාම. අඩෝ බස් එක ඒ වෑන් එක මුකුත් වෙලා නෑ, පිටිපස්සේ මොකක් හරි වෙලා ඇති. මේ රෝස්බර්ග් එකෙන් බස් එකක් තමයි හැප්පිලා තියෙන්නේ ගයිස්. අඩෝ ආපු වේගෙට කොහෙද හැප්පිලා තියෙන්නේ? බලමු යන්න පුළුවන් ටික. යන්න බෑ යාළුවනේ. ඒ ලයිට් වැඩ. අපි බලමු නගින්න පුළුවන්. හරි හරි නගින්න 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 නගින්න. හරියටම හරි. හරි නගින් නැග්ගා. අඩෝ ලයිට් වැඩ. එල්ල ඒ මේ පැත්ත පොඩ්ඩක් අවුල් වෙලා තියෙනවා. අඩෝ වෑන් එක මුකුත් වෙලා නෑ යාගේ මට පේන විදියට. අඩෝ මොකද කරන්නේ? අරන් යන්නේ. A few moments later. Guys දැන් හවස තුන මේ බස් කාර් එක අපි ඇදගෙන යනවා. බස් එක ඇදගෙන යනවා. ඔයගොල්ලෝ බලන්න මේ ජනරජ ගරාජ් එක හම්බෙමු. 2000 years later. ඔන්න ගයිස් ජනරංජන ගරාජ් එකට ආවෝ. අපි දැන් හදාගෙන තියෙන බස් එක ඔක්කොම නෝමල් ඔක්කොම හදාගත්තා. ඔයගොල්ලන්ට පේනවා ඇති. හරි බලා ගන්න පුළුවන් ඔය. එන්ජිම හොඳ එන්ජිම තමයි දාලා තියෙන්නේ. අපි ස්කින් එකක් දාගමු. එයාගේ මේ රෙඩ් ඇරෝ ස්කින් එක දාන්න කියලා. බලමු. අන්න ගයිස් රෙඩ් ඇරෝ ආවා. අපි එහෙනම් ඒක හදාගෙන යමු. හරි ගයිස් දැන් අපි බස් එක ඇදලා ඉවරයි. දැන් අපි ඒක හෙට අරන් යන්න එනවා. හෙට හම්බෙමු. The next day. ඔන්න ගයිස් දැන් අපි බස් එක අරගෙන ආවා. සුපිරිය තමයි. ඔන්න ඔයගොල්ලෝ බලන්නේ බස් එක ලස්සන. ලයිට් දැම්මම ඊට අතර ලස්සන වෙයි නම් වීඩියෝ එකට ලයික් එකක් වගේම කමෙන්ට් එකක් දාගෙන යන්න යාළුවනේ. අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අපි ගිහිල්ලා එන්නම්. අපි මේ ඉස්සර නවතලා ලයිට් සිස්ටම් එක දාලා බලමු. ලයිට් දානවා කිව්වා එයා. බලමු පොඩ්ඩක් දාලා කියලා. අයිස්. මේ මැණික් කැටේ බම්පර් එක දාලා තියෙන අයිස්. අප්පට සිරි ගැම්ම ගැම්ම ගැම්මක් තමයි යාළුවනේ මුතියංගන විහාරේ ගාව ඉන්නේ. එහෙනම් ගයිස් අපි ගිහිල්ලා එන්න. ජය වේවා.